වගේ සමාන. මෙහෙමයි වැඩේ නැන්ද සමයම නෙවෙයි. ඒ හැන්දෑ සමයම. හැන්ද සමයම කියන හොද්දවට. හොද්දවට කාල් ගාලා හරිය නැහැ. ඒක තමයි හැන්ද සමයම නෙවෙයි. අප්පච්චි. ඒ හැන්දෑවේ සමයම කියනවා. හැන්දෑ සමයම. ඒ හැන්දෑ සමයම අපි අක්ෂරයන්ගේ නාම ශ්‍රී නාමයට. එලිපැන්ටියක් දෙන වෙලාවට. හොඳයි වැඩේ. මෙහෙත් වැඩෙන් වැඩේට එලිපැන්ටියක් දුන්නා මේගොල්ලෝ ගෙදර ගිහලා කාමරෙට එකක් දාගනි. ඔහේ හොයන්නේ. මක්කේ හොයන්නේ. එලිපැන්ටියක් හොයන්න. යකෝ ගමේ කට්ටිය ගහයි අරගෙන මෙන්න මෙහෙට එනවා. එලිපැන්ටි හොයන්න ගිහලා හොයන්නේ. අයි බං අපේ අයියා කියන්නේ එලිපැන්ටියක්. අල්ලලා බඳිලා ආයෙත් යනවා එලිපැන්ටි හොයන්න ගිහිල්ලා. අපේ අයියා දුව එලිපැන්ටියක්. මේකයි වැඩේ. කරන වැඩේ කරගෙන ඉන්න නැත්නම් එහෙම ගෙදර යන්න වෙන්නේ නැහැ. අල්ලලා බඳි කනුයි. අනේ මේ අපේ වල්ලික ගෙදර ඉස්කෝලේ වගේ. ඒක තමයි මේගොල්ලෝ ගෙදර එලිපැන්ටි ගිහලා. ඒ වටේට පපඩක් දාලා තියෙන්නේ. ඒකට කට්ටිය ඉරෙන්නේ වගේ. ඒක හොඳයි. ඒක නෙන්න. මොකද අනේ කැපුණාද? ඕගලන්ට පැටුණා. ඒක නෙන්න. මෙහෙම කෙලි පුදවායක් ගන්න දෙන වෙලාව. ඕකනේ මමත් කිව්වේ. මොකද කිව්වේ? මල්ලි මමත් කිව්වේ ඕකනේ. මල්ලිය. ඔව් කෙල්ලට පුද දෙන්න කියලා. කෙල්ලට පුද දෙන්න නෙමෙයි ඔගේ. කෙලි පෑන්තියක් දෙන වෙලාවට බෑ. කෙලි පෑන්තියක් දෙන ඒක තමයි කිව්වේ. ඒක තමයි කිව්වේ. මම ගන්නවා. ඒක තමයි කිව්වේ. කෙලි පුදවායක් ගන්න වෙලාව. මේගොල්ලන්ට ඉතින් පුස්ති ගන්න. මේගොල්ලන්ට ඉතින් ආයෙත් කෙලි පෑන්තියක් කිව්වා. ඔව් කෙලි පුදවායක් ගන්න වෙලාවට. දැන් තමයි අපි අක්ෂරයේ නාම ශ්‍රී නාමයට කෙලි පුදවායක් ගන්න වෙලාවට. හරි. අතර ඉන්නවලු කෝප්පයක් ගන්න චූටි ළමයෙක් වගේ. ඔව් මේ හන්දේ හිනා ගන්න. කෝප්පයක් අරගෙන ගිහින්. නෑ තොත්තුවක් තියලා වඩා ගන්න. ඔව් ඒක තමයි හොඳයි. ඒක හොඳයි. අපි අකරන්නේ බෑ ගොඩාක් පුරුනේ දැන්. උඩට හැරෙනවා සාලු. ඒකනේ මන් දන්නවා. ඒකනේ වැඩේ. ඒකනේ නං. මෙයා තමයි කියන්නේ. එහෙම නෙමෙයිද? පංච දානව නෙමෙයිද? ඈ? පංච දානව නෙමෙයිද? යකු පංච කොටාසයක් ඉන්නවා. ඔව්. පංච කොටාසයක්. මේකට පැල්ලන්නේ කල්පනා. ඈ බා. මේ මෙහෙමයි යකු පංච කොටාසයක් ඉන්නවා කියන තමයි ආරංචි. යකු පංච කොටාසයක්. අනේ යකු පංච. යකු පංච. යකු පංච කොටාසයක් ඕනේ. යකු පංච දාන්නේ තින්නේ මගුලක් කරන්නේ. ඔව්. අපි ඉස්සරහට ගන්නවා අපි කොහාට 50ට ගන්න ඉන්න 5 අතුලින් කියන්නේ. ඒක නෙමෙයි ඉස්කෝලේ ගියා. ඉස්කෝලේ ගියා. අනේ මම මන්නා දැක්කකට ඉස්කෝලේ ගියේ. ඒක තමයි මම දැක්කා ඔයා ඉන්නවා. ඔක 5ට ගණන් ගන්නවා. අපි දැන් යන්නවලු. ඈ? මෙයා දන්නවා. ඔව් ඔව්. මට හවස එනවා පාරේ හම්බිලා කියනවා අර එහෙම තියෙන්නේ. දාපොතේ ඇදගෙන යනවා එහෙ. මේක නෙමෙයි. එහෙනම් 6-4යි කියන්නේ. 6-4යි. මම දන්නේ ඉන්නේ නම් 10යි. 5-4 මියන්නේ. ඈ? අපි හොඳ ඉස්කෝලේ ස්පෝර්ට් කොල්ලෝ. අයි මොකද? 64යි මායම් තියෙන කට්ටියක් ඉන්නවා. එයාගේ අම්මේ අම්මෝ. ඔන්නෝක තමයි යකුගේ මර හොයා. ඔයා නෙමෙයි හොදෝ. ඒ මායා යකුගේ මායා. මොකද මායා? එහෙනම් අනේ නිකයින් ඩක්. අනේ අපි යන්නේ කියලා. ඔව්. දැනගන්න ඕනේ හරියට. කියන්න බලන්න. බලිකාම. පිළිකාම. රතිකාම. උමයි. උල්ටුකාම. හොන්තුකාම. ඉල්ලංගාම. හරි. උරගලකාම. පිටිගේ කටුවකාම. කනපනකාම. කඩගාගලකාම. සිගාදීගලකාම. කෑම. දුරුලු. යාම හිරු.
Yang Cina hot nak kau. Yang kotor. Yang kotor itu yang baru lagi apa lagi? Yang ini mana? Yang ini lah sama beda.
තම රම්‍ය අවස්ථාවක් කියනවා. නේද? මේ තොරයාගේ තමයි ගුණා සිතලා ඉතා වටිනා කියන පද නටන අවස්ථාවක්. නිගුණාගේ වටිනා කියන කලාකාර මහත්මයෙක් වල එහෙනම් ඒ මාකන්දර හරි අමල් මහත්මයා හරි උතුනාගේ වර්තමානයේ හොඳ සාස්ත්‍රයක් පාඩම් කියන නේද? විද්‍යාරත්න මහපිරිවෙනේ එහෙනම් නැතු නර්තනයේ පිළිබඳව කතිකාචාර්යය තලාගෙන හරි විශාල ගෝල සංඛ්‍යාවක් මේ නෘත්‍ය පුහුණු කළා මේ කලාවට දායාද කරපු නේද? ශ්‍රේෂ්ඨ මහත්මයෙක් එතුමාගේ ආරාධනාව පිළි අරගෙන දෙයියන්ටම ඔප්පිච්චය කියලා මම කියන්න පුළුවන්. ඊළඟට මම ආරාධනා මුතුමානදී අයිබන්නේ ඔව් එතුමාගේ අවස්ථාවට එහෙනම් පදයක් නන්න කියලා අපේ කමල් මහත්තයා විසින් ආරාධනාවක් කළා. ඉතින් අදගත් ශ්‍රේෂ්ඨ මහත්මයෙක් හොරණ විද්‍යාලයේ දරුදරියන්ට අධ්‍යාපනය දෙන ගුරුවරයෙක් නේද? ඉතින් ඒ නිසා මේ මහත්මයා තුරයයි කියන අවස්ථාවට එහෙනම් පදයක් නන්න කියලා ආරාධනාවක් කළා. ඒ නිසා මුතුමානනේ ඈ පදයක් නටුම් ගන්න එහෙනම් තොරන් මස් එකේ වැඩවීමට පෙර තොරණ ඉඩ ඇර දෙන අවස්ථාවක් හරිය ගුරුතුමාණනි වැදගත් වූ සාන්ති කර්මයක් කරන අවස්ථාවක් එහෙනම් ඉතින් ගුරුනාථ මේ අවස්ථාවේදී නේද